ජොබ් වේකන්සිස් කීපයක්ම තියෙනවා NDB Bank එක අපි මේවා එකිනෙක කතා කරලා බලමු. මේ තියෙන පළවෙනි එක ජූනියර් එක්සිකියුටිව් බලමු අපි ක්ලෝසින් ඩේට් එක තියලා තියෙන 2024 10/31. ඉතින් මේකේ view details ගියාට පස්සේ බලන්න පුළුවන් මොනවද මේකට ඉල්ලන්නේ කියලා. ඉතින් මේකේ qualifications විදියට ඉල්ලන්නවට අවුරුදු 2ක 4ක experience එකක් ඉල්ලනවා. part qualification එකක් ඉල්ලනවා finance and banking side එකේ. ඉතින් මේකට නම් ඔයාලට experiences ඉල්ලන job එකක් තමයි මේක. ඉතින් එක්ස්පීරියන්ස් ඉල්ලන ඒවා නැති ඔක්කොම තියෙනවා අපි ඔක්කොම ටික කතා කරමු. ජූනියර් එක්සිකියුටිව් ඉල්ලනවා ඊට අමතරව බලමු මේකත් අපි ජූනියර් එක්සිකියුටිව් ඇඩ්මිනිස්ට්‍රේෂන් සයිඩ් එකේ. ඉතින් මේකට ඉල්ලනවා possessor full of part qualification in banking and finance. අවුරුදු 3ක එක්ස්පීරියන්ස් එකක් ඉල්ලනවා. ඔෆිස් පැකේජ් එක සහ අනිකුත් සාමාන්‍ය ඒවා ටික වගේ ඉල්ලනවා. මේකට ඇප්ලයි කරන්න ඕන නම් NDB bank එකේ ජූනියර් එක්සිකියුටිව් ඇඩ්මිනිස්ට්‍රේෂන් 10/29 කලින් මේක ඇප්ලයි කරන්න ඕන. ඉතින් ඊළඟට අපි යමු ට්‍රේනි බැංකින් ඇසිස්ටන්ට් ඊට පස්සේ මොනවද ඉල්ලන්නේ කියලා. ඉතින් ට්‍රේනි බැංකින් ඇසිස්ටන්ට්ස් ලට ඉල්ලන්නේ 8 වෙනි මාසයේ 2025 8 වෙනකම් මේක තියෙනවා. මේක ඉල්ලන්නේ school leavers who possess C passes for mathematics and English at the GC ordinary level. ඉතින් O level වලට C passes තියෙනවා මේකට වඩා apply කරන්න පුළුවන්. A level වලට වයස 3ක් තියෙන්න ඕනේ. ඒ වගේම අවුරුදු 23කට වඩා අඩු වෙන්න ඕන. එහෙම තියෙනවා නම් ඔයාලට මේකට apply කරන්න පුළුවන්. ඉතින් මේකට apply කරනවා නම් ඔයාලට මෙන්න මෙතන apply for job කියලා දීලා තියෙනවා. මේ apply for job කියලා දුන්නාට පස්සේ ඔයාගේ name එකයි email address එකයි වැඩ කරන email address එකක් දෙන්න. ඒක දීලා ඔයාගේ CV එක එහෙම නැත්නම් ඔයාගේ application එක ඔයා හදාගත්ත application එක ඔයාලා desktop එකේ හරි කොහේ හරි save කරලා තියෙන මෙතනින් මේක attach කරන්න පුළුවන්. ඉතින් මෙතනින් attach කරලා මේක save and next දෙන්න තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් ඒ නිසා ලොකු දෙයක් කරන්න දෙයක් නැහැ. ඔයාගේ application එක මෙතනින්ම submit කරන්න පුළුවන්. මේ වගේ වට apply කරනවා නම් ඉතින් ඔය තිබුණේ ට්‍රේනින් බැංකින් ඇසිස්ටන්ට්ස් 2025 වෙනකම් මේකට කල් තියෙනවා. ඉතින් ඊට පස්සේ ඉල්ලලා තියෙනවා ට්‍රේනි බිස්නස් ඩෙවලොප්මන්ට් ඇසෝසියේට්ස්ලා ඉල්ලලා තියෙනවා. මේකෙත් අපි බලමු මේකේ විස්තර සම්බන්ධයෙන් මේක දීලා නැහැ. අත්‍තරම ට්‍රේනි බිස්නස් ඩෙවලොප්මන්ට් ඇසෝසියේට් කියලා කියන්නේ ඉතින් ඩෙවලොප්මන්ට් වාට මේකටත් එක්ස්පීරියන්සස් අවශ්‍ය නැති ජොබ් එකක්. ඉතින් මේකටත් apply කරනවා නම් 2010 කලින් දාන්න මේකෙත් apply for job කියන එක දීලා වඩ ඉස්සරහට යන්න පුළුවන්. මේකෙත් විස්තර ටික මේ කට්ටියගේ පෙන්නන්නේ නැහැ මේකේ. ඉතින් ඊට පස්සේ ඉල්ලනවා SME banking officer ඉල්ලනවා. SME banking officer බලමු අපි ගිහිල්ලා මේකේ ඉල්ලන්නේ job requirement එක full of part qualification in banking and or finance credit management. ඉතින් මේ පැත්තෙන් තමයි වගේ ඉල්ලන්නේ. ඉතින් minimum 4 years experience එකක් තමයි මේකට ඕන කියලා කියනවා. ඉතින් අවුරුදු 4ක විතර experience එකක් SME banking පැත්තේ තියෙනවා නම් මේකට apply කරන්න පුළුවන්. ඉතින් මේකටත් apply කරනවා නම් අර මේ apply for job කියන එක දීලා ඉස්සරහට යන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ජොබ්ස් කිහිපයක්ම තියෙනවා. ඉන්ටර්න් HR පැත්තෙන් ඉල්ලනවා. ඉතින් HR සයිඩ් එකේ ඔයාලා ඉල්ලනවා නම් මම හිතන්නේ මේකෙත් සම්පූර්ණ විස්තර නෑ මේකෙත්. ඉතින් ඔයාලා මේවට ඇප්ලයි කරනවා නම් මේකේ ඉන්ටර්න්ෂිප් එකක් වගේ කියන්නේ සීමා වාසික පුහුණු අවස්ථා හියුමන් රිසෝස් පැත්තෙන් ඔයාලා මේකට ඇප්ලයි කරනවා නම් ඔයාලට පුළුවන්. ඔයාලා දන්නවාට දැන් මොනවා HR සයිඩ් එකේ කරගෙන යනවා නම් ඔයාලට NDB bank එකේ ගන්න පුළුවන් මේකේ. ඉතින් ඉන්ටර්න්ෂිප් අවස්ථා කිහිපයක් තියෙනවා. compliance, IT, marketing මේ ඔක්කොම ටික තියෙනවා. ඉතින් ඔයා HR සයිඩ් එකෙන් compliance පැත්තෙන් IT සයිඩ් එකෙන් marketing සයිඩ් එකෙන් ඔයාට ඔයාගේ සීමා වාසික පුහුණු කව කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා. ඔයා කැම්පස් යන කෙනෙක් යන්න ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා කෙටි කාලයක් සඳහා බැංකුවකින් ට්‍රේනින් එකක් ගන්න ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මොකද බැංකුව වල ට්‍රේනින් වලට ගන්නකොට උඩ ජොබ්ස් වලට ගන්නකොට එක්ස්පීරියන්ස් එකක් ඔයාගෙන් ඉල්ලනවා. ඉතින් ඒවට ඔයා ට්‍රේනින් එක හදා ගන්න නම් මෙන්න මේ ඉන්ටර්න්ෂිප් අවස්ථාව හොඳයි. ඉතින් ඊට අමතරව ඉල්ලනවා secretary to VP කියන එකත් ඉල්ලනවා. ඉතින් මේකත් අපි බලමු 10:31 10:30 තියෙන්නේ. ඉතින් මේකට ඇප්ලයි කරනවා නම් මේකේ qualification එක ඔයාලට දීලා තියෙනවා. full part qualification in HR banking management පැත්තේ තියෙනවා නම් HR side එකේ තමයි කටේ mainly ඉල්ලන්නේ. ඒ qualification එක ඔයාලට තියෙනවා නම් HR පැත්තේ ඔයාලට මේකට apply කරන්න පුළුවන්. ඉතින් මේකට apply කරනවා නම් තියෙන apply for job කියන එක දීලා ඉස්සරහට යන්න තමයි. ඉතින් මේ ඔක්කොමගේම විස්තර ටික වල වැඩි විස්තර ඕන නම් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ link එක මම description එකේ දාන්න. description එක through ගිහලා ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා සම්පූර්ණ jobs 10ක් විතර වගේ තියෙනවා. විශේෂයෙන්ම experience නැති කට්ටියට මම හිතන්නේ ලොකු chance ටිකක් තියෙනවා internship marketing, IT, compliance, HR, bank ගොඩක් තියෙනවා. ඒ training business development associate, training banking associate මේ ගොඩක් ඒවා තියෙනවා. ඒක නිසා වුණා try එකක් දෙන්න බලන්න NDB bank එකේ වුණා වැඩ කරන්න chance එකක් තියෙනවා. try එකක් දීලා බලන්න. ඉතින් competition එක වැඩි නිසා ඔයාට දානේ වල සමහරවිට ඉන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි try කරනවා. try කරොත් තමයි ලැබෙන්නේ. ඉතින් ඔයාට සුබපතනවා වගේ රැකියාව සඳහා උත්සාහ කරන රැකියාවට අපි මෙපිටිකින් ඇස්ලක් හම්බෙමු.